හායි කොහොමද ඔයාලට? ඉතින් හොඳින් ඉන්නවා කියලා හිතනවා. අද වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කරලා පෙන්නන්න යන්නේ කොහොමද thread එකෙන් අපි කොහොමද අපේ අප ලිප් එකේ තියෙන අනවශ්‍ය රෝම අයින් කරගන්නේ කියලා. මොකද threading පුරුදු වෙන කෙනෙක්ට ඉස්සෙල්ලාම ලේසියෙන්ම කරන්න පුළුවන් තමන්ගේ අප ලිප් එකේ තියෙන අනවශ්‍ය රෝම ඉවත් කරගන්න. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද හරියට අපි අපේ අප ලිප් එක thread කරගන්නේ කියලා. ඉස්සලම thread එක තමයි අපි හදා ගන්න ඕනේ. ඒ නිසා මෙන්න මේ අඩියක විතර ප්‍රමාණයක් අරගෙන මෙන්න මේ විදිහට ගැටයක් ගහ ගන්න. කොම් දෙක අල්ලලා මෙන්න මේ විදිහට ගැට ගහ ගන්න. ඊට පස්සේ දැන් මෙන්න මේ වගේ ගැටයක් ගහගත්තට පස්සේ මෙන්න මේ වගේ සර්කල් එකක් එනවා. ඉතින් ඔයගොල්ලෝගේ අත් දෙක මෙන්න මේ විදිහට දාලා එක අතක් මෙහෙම ට්විස්ට් කරලා මෙන්න මෙතනට ගැට ටිකක් හදා ගන්න ඕනේ. හරි. තාමත් අත් දෙක තියෙන මෙන්න මේ විදිහට නටන්න නැටුම් කරනවා වගේ තමයි තියෙන්නේ. මේක දැන් ඔයගොල්ලන්ට තියෙන ට්‍රික් එක ඇවිල්ලා මෙන්න මෙන්න මේ ඇඟිලි දෙක දාගන්න. අපට ඇඟිල්ලයි දබර ඇඟිල්ලයි දෙක. මේ දෙකෙන් තමයි අපි නූල කන්ට්‍රෝල් වෙන්නේ. මෙතනින් මේ ඇඟිලි ටිකෙන් මේක ඇතුළේ තියෙන එකෙන් වෙන්නේ නූල මෙහෙම ඇද ගැනීමට ලක් කරනවා. එතකොට මේ මෙතන ගැට ටික තියෙන්නේ අර ටයිට් එක. නැත්නම් මේ වගේ ලූස් එකකට තිබ්බොත් මේ වැඩේ වෙන්නේ නැහැ. ඉතින් හැමතිස්සෙම අත් දෙක මෙහෙම දාලා මෙතනින් මේ පොඩි ඇඟිල්ල හරියෙන් තමයි අපි නූල ඇදගන්නේ. මේ ඇඟිලි දෙකෙන් තමයි ඉතුරු වැඩ ටික සිද්ධ වෙන්නේ. මොකක්ද මෙතනදී කෙරෙන්න ඕන? මෙන්න මේ ගැට ටික වමේ සිට දකුණට යවන එකයි දකුණ සිට වමට යවන එකයි තමයි කරන්නේ. ඒක කරන්න පුළුවන් අර කතුරක් වගේ තමයි මේ ඇඟිලි දෙක මෙහෙම දිග ඇද්දි මේ ඇඟිලි දෙක පොඩි වෙන්න ඕනේ. එතකොට තමයි ගැට ටික මේ පැත්තට යන්නේ. මොකද මේ ඇඟිල්ල මෙහෙම තිබ්බොත් එimhe ගැට ටික කොහෙටවත් යන්නේ නැහැ. ආයේ මේ පැත්තෙන් මේ පැත්තට යද්දි මේ ඇඟිලි ටික පොඩි වෙන්න ඕනේ. මේ ඇඟිලි ටික ලොකු වෙනවා. ඉතින් මේ ටෙක්නික් එක තමයි ඕගොල්ලෝ ප්‍රැක්ටිස් වෙන්න ඕනේ. අනිත් එක මේ නූල පැරලල් තියෙනවා. දැන් මේක මෙහෙම කියන්නේ මෙහෙම තිබිලා හරියන්නේ නැහැ. කියන්නේ මෙහෙම අත් දෙක මේ අතට තිබිලා හරියන්නේ නැහැ. මෙහෙම පැරලල් තියන්න ඕනේ. කියන්නේ හරි කෙලින් තියෙන්න ඕනේ මෙන්න මේ ගැට ටික. මෙහෙම තමයි ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මෙහෙම තියලා ප්‍රැක්ටිස් කරගන්න. මේ කතර වගේ එහාට මෙහාට. මේ කියන්නේ ඒක තමයි ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරන්නේ. දැන් ඊළඟට මම පෙන්නන්නම් කොහොමද මේ දැන් thread එකෙන් eyebrow එක කරන්න කියලා. ඉතින් eyebrow එක කරන්න කලින් ඔයගොල්ලෝට ගොඩාක් හොඳයි upper lip එක හරිය නැත්නම් කකුලේ දණහිස හරිය ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් වෙනවා නා. දැන් ඉස්සෙල්ලා මම ගලවන්නේ මෙන්න මගේ මේ upper lip එකේ තියෙන unwanted hair ටික. මේක ගලවන්න හැමතිස්සෙම දැන් නූලක් තියන්නේ කෙස් ගහට වැවිලා තියෙන පැත්තට, ගැලවෙන්නේ කෙස් ගහ ඔපොසිට් පැත්තට. අමතක කරන්න එපා ස්ට්‍රෙච් කරන්න. මොකද නැත්තම් හැම අහුවෙන්න බලනවා. අප ලිප් එක හදලා හැමතිස්සෙම මේ වගේ දිව තියන්න ඇතුල් පැත්තෙන්. ඒතර ඒ හරිය හැම ස්ට්‍රෙච් වෙනවා.
ඔයගලන්ට පෙන්වන විදිහටම මුළු අප ලිප් එකම ඔයගලන්ට පුළුවන් මේ වගේ ත්‍රෙඩ් කරගන්න. ත්‍රෙඩ් කරලා ඉවර වුණාට පස්සේ ගොඩක් හොඳයි ඇලෝ ජෙල් හරි ටෝනර් හරි ටිකක් හරි පාවිච්චි කරනවා. ඉතින් මම පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට ඇලෝ ජෙල්. මොකද හරි ඉරිටේෂන් එකක් තියෙනවා නම් ඒක අපිට නැති කරගන්න පුළුවන් ඇලෝ ජෙල් ගන්න එකේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් ආසාවෙන් බලන්න ඇති ඒත් එක්කම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඔයගොල්ලෝගේ අප ලිප් එක දැන් සලෝන් එකකට යන්නේ නැතුව ගෙදරදිම ලේසියෙන් කරගන්න විදිහ පෙන්වයි කියලා හිතනවා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි. මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් ඉක්මනටම subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell notification එක click කරන්න.